ඇත්තටම මේ අද මේ අපේ වැල්ලම්පිටිය පොලිස් ස්ථානයේ මං හිතන්නේ මේ තුන්වෙනි පාරට ඇත්තටම මං මේ අපි කට්ටිය කතා කරන්නේ අපේ සහෝදර සියලුම මේ අපි වටේ ඉන්න සියලුම දෙනා අද දින මේ ආපදාවට පත් වෙලා හිටපු සියලුම දෙනා මුදා හැරීම, මේ කියන්නේ මුදා ගැනීමේ කටයුතු මෙහෙයුමෙන් පස්සේ අපි ඇත්තටම හරිම සන්තෝෂයෙන් අද මේ සහභාගී වෙන්නේ තුන්වෙනි අවස්ථාව. මං මේ ඇත්තටම ඉස්සෙල්ලාම මේ බෝට්ටු වල වැඩ කරපු අපේ සහෝදර සියලුම මල්ලිලාට සහෝදරයන්ට ස්තුති කරනවා. මේ බැරෑරුම්ම මේ ගොඩාක් වතුර තියෙද්දි, මහා ගම් වතුරක් තියෙද්දි මේ පැදලා මං හිතන්නේ මේ අඹතලේ පාරේ යන්නත් බැරි තරමට දෙපාරක් බෝට්ටුව පෙරලිලත් ගිහිල්ලා පුද්ගලයෝ බේරගෙන ආවට ඔයාලට පින්. ඇත්තටම කිසිම ආගමක් ජාතියක් මේකට කිසිම දෙයක් අපේ කිසිම දෙයක් හෙව්වෙත් නෑ, දන්නෙත් නෑ. අපි ඇත්තටම අඳුරගත්තෙත් මම සමහර කට්ටිය ඊයේ පෙරේදා, ඒ කියන්නේ අපි මේ ව්‍යසනයට පත් වුණ වෙලාවේ ඉඳන් මට මාර සන්තෝෂයි ඇත්තටම වැල්ලම්පිටිය පොලිස් ස්ථානය වෙනුවෙන් ඔබතුමන්ලා සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා.